ගයිස් හැමෝම ගේමින් 7 channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ගයිස් කියන්න ඕන ජෙම් පෙරේද වීඩියෝ එක දාන්න බැරි වුණා. මං ප්‍රයිම් 4 හිටියේ. ඔන්න ප්‍රයිම් 5 ගැහුවා. ප්‍රයිම් 6 ගහන්න තව ජෙම් 28,613ක් ඕන. ඒකත් අපි ගැහුවා. මං ගේන්නම්. ඒ වගේම ගයිස් මෙන්න මේ ඉමෝට් එක ස්ටෝර් එකෙන් මං ගත්තා. ජෙම් 699ක් දීලා. ඒ වගේම මෙන්න මේ ඉමෝට් එක මං ගාව තිබ්බේ නෑ. ඒකත් ගත්තා ජෙම් 399ක් දීලා. සෝරි 299ක් දීලා. ලක් රොයල් පැත්තට ඇවිල්ලා මං පෙන්නන්නම් ඔයාලට. ඔන්න ගයිස් මොකෝ ස්ටෝර් එකෙන් ඇවිල්ලා තියෙන අලුතෙන් රැම්පේජ් ඇනිමේෂන් එක අර කලින් එකක් රිටර්න් කරලා. තාම ඒක දුන්නේ නෑ. ජෙම් තාම නෑ ජෙම්. ජෙම් ටිකක් දාගත්ත ගමන් ආයෙත් වීඩියෝ එකක් ගේන්නම්. ඔන්න ඉමෝට් රොයල් නම් මේ සැරේ වාසයක් කරලා තියෙනවා. මේව නම් හරියන්නේ නෑ. ඒ ගෑල් ළමයට ගයිස් මේ පිරිමි ළමයට දීලා තියෙන මේ හාට් එකයි ඒක කලින් රිටර්න් කරලා මෙන්න අලුතෙන් එක්ලයිස් හයිපර් බුක් එකේ මොඩ් එකක් දීලා තියෙනවා. ඒක නම් වාසියක්. ඒ වගේම මේ MB5 එකට පැරෆල් එකටයි ගන් ස්කින් ඇවිල්ලා තියෙනවා. MB5 ගන්නවා නම් මේ ගන් ස්කින් එක ගන්න. මේවත් ඉතින් ගන්න පුළුවන්. මෙන්න පැරෆල් එකේ නම් මෙන්න මේ ගයිස්. ඩැමේජ් එක වැඩි කරලා දෙකක් ආමර් ඔක්කොම තියෙනවා ගයිස්. මේවා මේක තමයි ගයිස් සෙට් වෙන්නේ. මං ගාව ටෝකන් 182ක් තියෙනවා. මේ වගේම කියන්න ඕන ලෙජන්ඩරි බන්ඩල් එක ආවා. එවට බැනර් එක තියෙනවා. ප්‍රොෆයිල් එකක් තියෙනවා. කටාන කඩුවක් තියෙනවා. නෑ මේ ලූට් බොක්ස් එක. මෙන්න අපේ බන්ඩල් එක. මෙසේ නම් ලස්සනට මේක ඩිසයින් කරලා තියෙනවා ෆ්‍රී ෆයර් එකෙන්. වාව්. බලමු ඩුවෝ ඉමෝට් එක. ගයිස් ඉමෝට් එකත් වාසි. ලුක් චේන්ජ් එක බලමු. වාව්. පට්ට ගයිස්. බැටල් කාඩ්. ඔයාලා දන්නවා මේක මැච් එක දිහාම යනකොට අර අපේ නම් පෙන්නන්නේ ඒකෙන්. රයිවල් ඇනිමේෂන් එක. අඩෝ. පට්ට පට්ට ඇනිමේෂන් එක. කලර් එක මාරු කරන්න පුළුවන්. වාව්. ගයිස් පට්ට පට්ට. දැන් ෆයිනල් ෂොට් එක ඇවිල්ලා. දැන් ෆයිනල් ෂොට් එක නම් ගත්තා මං. ෆයිනල් ෂොට් එක ගත්තා. මැක් 10 එක ඇවිල්ලා තියෙනවා. වාහනයක් ඇවිල්ලා තියෙනවා. බැක්පැක් එකක් ඇවිල්ලා. ඉවෝ ගන්න නම් තියෙන්නේ දෙකේ ෂොටියයි. ස්කාර් එක රිටර්න් කරා ගිය මේ මාසේ. තොම්සන් එකයි XM8 එකයි. ඔයාලට කියන්න ඕනේ මෙන්න මේ බන්ඩල් එකත් ගත්තා. මේක තමයි ඉතින් මේ ළඟදි ගත්තේ මෝටල. මෙන්න මේක තමයි ෆයිනල් ෂොට් එක. මේක මොනවාක්වත් ගත්තේ නෑ. මේක මේ අර ස්කයි ඩයිව් එක. මේක නම් කලින් තිබ්බ ඔයාලා දකින්න නැති. එච්චරයි නේ. දැකලා තියෙන්නේ. එච්චරයි හරි. තව අයිබෝ ගන්න පැත්තට යන්න බලන්න. මේ ඊ බැජ් එක මේක නම් තව දවසයි තියෙන්නේ. මේ දෙකනේ ආවේ ඊ බැජ් එකට. ඊ බැජ් එකට. N94 එක ලෙවල් 3 එකත් මැක්ස් කරන්න ඕන. මේකත් මැක්ස් කරන්න ඕන. තව දෙකයි ඕන. මැක්ස් කරන වීඩියෝ එකක් වෙනම ගේන ටෝකන් 46 තියෙන්නේ. ඉමෝට් එක බලමු. අම්මා වාසියක් වාසියක්.. ගයිස් පට්ට පට්ට. එහෙනම් ඔන්න ආයිත් දවසක වීඩියෝ එක හමු වෙනකන් ඔන්න එහෙනම් අද සමුගන්නවා. මගේ චැනල් ගේමින් 72 චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න..